හදලා ගේන්න ඕනේ අද. ගෙදර මුකුත් නෑ පැටියෝ. ඉතින් ආවට වැඩක් නෑ බොරුවට දැන් අද. ඈ? ඉතින් මං දැන් හදලා ගේන්න, දැන් හදන්න මේ බඩු ගත්තා. යා එන යන්කෝ එන. එහෙනම් පාන් දෙන්නේ ආ. බත් නෑ අද. හරිද? පාන් ටිකක් දෙන්නම් කමක් නැද්ද? ආ කමක් නැත්තම් යන්. හරිද? සුදු පුතා. ආ බත් ටිකක් කමු එන, පාන් කමු පාන් කමු පාන් කමු, බත් නෑනේ. හරි හරි හරි. ඉතින් ඔය මගේ පස්සේ එන්නේ නෑ ඉතින්. අන්න අන්න අල්මයි ජිමි ඉන්නවා. හෝන් එකක් ගහලා බලමු දෙයිද කියලා. අල්මයි ජිමි අන්න අන්න. හරි. අන්න අල්මයි ජිමි ඉන්නවා. ඔන්න එනවා. ඔන්න එනවා. ඩබල් එනවා. ඔන්න එනවා අල්ම උඩ වෙනකන්. මචං ඔන්න එනවා ඩබල්. මාර දූති මාර දූතියයි එනවා. අල්මා යා හරි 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 හරි. ජිමි මොකෝ? ජිමි පුතා. මයි පුතා. අය මයි පුතා. මයි පුතා බලන් හිටියද එළියට වෙලා මං එනකන්? අල්මා සුදු නෝනා නෝනා. හ්ම්. පැලසෙන් රාලා ලෙන්ඩ. එන් කාලේ යන්. යන් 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 යන්. අය බං සුදු නෝනේ.